Suna Inzeina. මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා. ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථෙ හිසෙන් වෙනුනත් සැප හොයන එක වන්දේ. ගින්දරේ සැර දන්නේ පිච්චුන මිනිස්සු හිතන නිසකව මං හැර මං දැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අපැහැදිලි දැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්නකම් මේ වචන පිසෙනකම් නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිමුටුවක් බා කියාවි අත්දැකීම් ගැන කියවි දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන් කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් බැලම බැස්සනම් වලට ගැස්සේ නෑ මේ මුමුන් තරම් රහසේ පව් කළේ නෑ මම සිල් අරන් උරපු බල්ලොන්ට ගැහුවනම් ගවුල් අරන් උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම්. මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා. දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයෙක් ඔය එව්වේ ඇයි මිනිහෙක්ට අන්දවා. ඒයි ඇති යනු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසින්ම ආවොත් ආයේ උඩටම දැල් වේවි දිගටම. තොපි දඟලලා අමාරුවෙන් කැස්සා මගේ බොලේ ගේම කෙල නැතුවම බැස්සා. කකුල් දෙක ළඟ ඉරණම දන ගස්වා මං පෙන්නුවා කවුද කියලා තවමත් මා. ජීවිතේ අරමුණු පාර වලල්ලක් වගේ මාව රැක්කා ස්ථිරවම දැක්කා. සමහර කොල්ලෝ හීන කුණු කොල්ලේ වික්කා. දුකයි මොනා කරන්නද කාලා කන්නේ හින්දා මේ රට. මේක මොලෙන් ගාන ගේමක් විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත. මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට. වැරදි වැටෙන්නේ නෑ මං කිසි කෙනෙක් පිට. මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලගේ කොඳු නාරටිය. 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතුරෝ නගන මර බිය නිග සිංහයෝ වගේ ආවේ.